ගෑස් ඉන්ධන විදුලිය හිඟවීම සහ තවත් ගැටලු කිහිපයක් මුල් කර ගනිමින් අද උදෑසන සිට ගාලු මෝතර පිටිය වෙත විවිධ ප්‍රදේශවලින් ජනතාව පැමිණියා. නිර්පාක්ෂික ජනතා අරගලය නමිනුයි මේ නම් කර තිබුණේ. සමාජ මාධ්‍ය ජාලා ඔස්සේ සම්බන්ධීකරණය සිදු කරමින් ඔවුන් මෙලෙස සංවිධානය වී තිබෙනවා. තරුණ තරුණීන් විශාල පිරිසක් මීට එක්ව සිටියා. විශ්වවිද්‍යාල සිසුන්ද නුගේගුරුට පැමිණ හයිලෙවල් පාර ඔස්සේ ගාලු මෝතර පිටියට ළඟා වුණා. කොටුව දුම්රිය ස්ථානයේ ඉදිරි පිටින්ද පිරිස් පාගමනින් විරෝධතාවට එක් වුණේ මේ අයුරින්. මේ අතර අගරදගුරු අත්යුතුම් මල්කම් කාඩිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන් කටුවා පිටියේ ජනතාව සංවිධානය කළ විරෝධතා පාගමනක් අද පැවැත්වුණා. විරෝධතාකරුවන් මෙහිදී කටුවා පිටියේ සිට කොළඹට පැමිණි අතර පාස්කු ප්‍රහාරයෙන් මියගිය කතෝලික ජනතාවට යුක්තිය ඉල්ලා සිටිමිනුයි ඔවුන් මෙම විරෝධතාව සංවිධානය කර තිබුණේ. මේ අතර කොළඹ ගාලු මෝදුර පිටියට ආණ්ඩුවට එරෙහිව පැවැත්වෙන උද්ඝෝෂණ සඳහා මිලියනයක ජනතාවක් රැගෙන ඉන බවයි විරෝධතා සංවිධායකයින් සමාජ මාධ්‍ය ඔස්සේ පසුකී දින කිහිපය පුරාම සඳහන් කළේ. එහෙත් අද සවස වන විට ගාලු මෝදුර පිටිය අවට දක්නට ලැබුණේ මෙවන් තත්වයක්. කෙසේ වෙතත් ශ්‍රී ලාංකේය ඉතිහාසයේ ගාලු මෝදුර පිටිය මුළු මනින්ම ජනගහක් ලෙස වාර්තා වූ දිනය ලෙස සටහන් වූ 2017 මැයි පළමුවනදා පැවති ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණු මැයි දින රැළියේ දර්ශනයයි මේ.